ඉඩෝරයක් නොතිබුණා නම් වස්සානයේදී වැටෙන වැහි බිඳුවල වටිනකමක් හැමෝටම නොතේරෙන්න තිබුණා. ඔයාට ජීවිතේ සමහර දේවල් ලස්සනට පේන්නෙම ඔයා හරි අමාරු ඉඩෝරයක් පහු කරගෙන ඔතනට ආපු නිසා. සමහර මිනිස්සුන්ගේ මේ වෙනකොට ජීවිතේ ගත වෙන්නේ හරි දුෂ්කර කාලයක්. හැබැයි අනාගතයේදී ඔය දුෂ්කර කාලය නිසාම ඔයාට ජීවිතේ ලැබෙන දේවල් හරි ලස්සනට හරි සුන්දර විදිහට පේන්න ගන්නවා. අපි හැමෝටම පුතේ අමාරු කාලයක් තියෙනවා. කාටද ජීවිතේ අමාරු නැත්තේ? කාටද මුළු ජීවිත කාලේ හැමදාම සතුටෙන් කිසි ප්‍රශ්නයක් නැතුව ඉන්න පුළුවන්? හැබැයි ඔයා අද ඔය ගත කරන ඉඩෝරය නිසාම වස්සාන කාලේ අත ළඟ එන බව ඔයාටම දැනෙන්න ගන්නවා.